Wasanta yapa bandar mantu obutuma de minitu dolahaka kalayat. Thank you very much, presiding member, giving me this opportunity to discuss this very important issue. Visheshayama ada dawasedi api sakatcha karanne me viswasa bange pilibanda yojanawedi kathanayakathumata irihiva mulima kiyannata awashyai kathanayakathuma me parlimenthuye aandupakshe vitarak nevey vipakshe me sieluma mantriwarunge paharakarya ape prashnayak gataluwak me mahajanathawage prashnayak apada geninna tiyenne kathanayakathumata kathanayakathuma apakshapathiwa metana katiyutu karanna ona kiyana eka pilibandawa loku sammatayak tiyenawa ebandu awasthawakadi kathanayakathuma pasugiya kale kriya karapu aakare pilibandawa api maviteeta pat vela thibenawa pasupela mantriwaru widiyata api dannawa visheshayenma etuma ithihase ekthara awasthawakadi kirtimatta me parlimenthula katiyutu kala kenek bawa api danna deyak namuth mæthi ithihase digin digata metumage kriyawali api adikshana kala balana kota apata athi wena prashna rashayak nisa etuma pasupela mantriwarunta visheshayenma vipakshe salakapu aakare api hondin nirikshane kala mata paujjalika addakimak thibenawa paugiya 2023 8 mase 23 wenida wanajeevi prashnayak pilibandawa api parlimenthuwata prashnayak godnaguwa api avuruddakata dekakata wada kalin wanajeevingen wena prashna pilibandawa mahajanathawa govi janathawa pida widina e duggenawilla pilibandawa me parlimenthuwedi api prashna kara wanajeevi amathya garu pavithra wanniyarachchi mathinegen e prashna kara wenna welawae palamena prashnayata pilithuru deela deweni prashnayata amathyathumiya pilithuru dennatuwa sabawa maga erala yanna giya mama kiyanne etumiya kiyenawa wenna puluwan mama prashnawada uttara deela awasanai mama kemathina vitarai uttara denne amathyawareyekuda ehema kemathina uttara deela anithya pratiksepa kala yanna puluwan kiyala kiyanna puluwan namuth sabapathumani ekak kiyannada ona me gauravaniya sabawedi me parlimenthuwe amathyawarun widihata jyestha amathyawarun widihata aandupaksha vipakshe pasupela inna mantriwarunta salakanne me widiyata nan pawugiya kale tarunayanta katha karanna awasthawa dunne naha kiyala mahamagata panala janadhipathiwaru muhudata daapu rataka api inne e nisa sabapathumani eda tarunayanta katha karanna awasthawak naha kiyala tarunayo mahamagata panala kerali gahuwe me wage amathuru uddaccha gamin katiyutu karana welawa neida e welawae niyojya kathanayakathumata ape peedane pala karanna ella karanna api siddha una අවසානයේ මොකද්ද සිද්ධ වෙන්නේ සභාපතිතුමනි අවසානයේ සිද්ධ වෙන්නේ ප්‍රස්සේ ගොඩනගපු මහජනතාවගේ දුක්ගින්දර කියාපාපු മന്ത്രിවරු දෙන්නෙක් මමත් නලින් බණ්ඩාර മന്ത്രിවරයාත් පාර්ලිමේන්තුව දිනක් තහනම් කළා අපි පාර්ලිමේන්තුවෙන් ඉවත්කරන එතුම කටයුතු කළා මම කියන්නේ සභාපතිතුමනි මේ අවස්ථාවේ අමාත්‍යතුමිය පිළිතුරු නොදී ගියයි කියලා එතුමියට කිසිදු ආකාරයක වචනකින්වත් යම් කිසි මගපෙන්වීමක් කරන්නවත් කථානායකතුමා කටයුතු කළේ නැහැ සභාපතිතුමනි. ඉබඳු අවස්ථාවකදී සභාපතිතුමනි පසුපෙලේ විපක්ෂ මන්ත්‍රීවරයෙකුට තියෙන්නේ මේ වගේ ප්‍රශ්නයක් පාර්ලිමේන්තුවට ගෙනල්ලා මේක අවධානයට යොමු කරන්න අදාළ අමාත්‍යවරුන්ගේ නමුත් ඒ අවස්ථාව කථානායකතුමා අපෙන් පැහැරගත්තා. ඒ වගේම ගරු සභාපතිතුමනි අපි හොඳින්ම දන්නවා පහුගිය ආසන්න කාලේ මොකද උනේ කියලා. ඇත්තම පහුගිය අවස්ථාවේ අපි දන්න ඔන්ලයින් සේෆ්ටි බිල් එක විශේෂයෙන්ම මේ රටේ තරුණ පරම්පරාවක් බලාපොරොත්තු වෙච්චි තහනමක් නෙවෙයි මේ ඔන්ලයින් සේෆ්ටි බිල් එකෙන් ලබා දුන්නේ. ඔන්ලයින් සේෆ්ටි බිල් එකෙන් උනේ තරුණයන්ගේ දුක තරුණයන්ගේ ප්‍රශ්නය ඕනම උදාහරණ දීබ එකම අවස්ථාව තමයි මේ අන්තර්ජාලය හරහා මේක පළකිරන එක රටට ආණ්ඩුවට බලපෑම් කරන්න තිබ්බ එක අවස්ථාවක්. නමුත් අවසානයේ මොකද උනේ මේ බිල් එක ගෙනල්ලා මේ පනත ගෙනල්ලා තරුණයන්ගේ කටවහන්න මට්ටු කරන්න නැවත කරල ගැහුවා තන ගස්සනවා කියලා චණ්ඩිකම තමයි ආණ්ඩුව පැත්තෙන් කළේ ගරු සභාපතිතුමනි. ඒ අවස්ථාවේදී අපේ සුසිල් ප්‍රේම ජාන්ත අපේ අගේ කරන අමාත්‍යතුමා කියනවා මෙතන පටලවාගෙන නීති විශාරදිය වරදක් වැරදි මග පෙන්වීමක් කරලා තියෙනවා කියලා මට පුදුමයි. මේ පනතේ ආණ්ඩුකම ව්‍යවස්ථාවේ ඉතා පැහැදිලිව සඳහන් කරනවා 40E5 වගන්තිය මෙන්න මේ විදියට සභාපතිවරයාට හෝ රැස්වීමේ මූලාශ්‍රය දරන වෙනත් සමාජිකයාට මුල් ඡන්දයක් නොමැති නමුත් සභාවේ යම් රැස්වීමකදී තීරණය කරන ලබන යුතු යම් ප්‍රශ්නයක් සඳහන්
සදා සම සමව ඡන්දේ ලැබුණු අවස්ථාවකදී සභාපතිවරයාට හෝ රැස්වීමේ මූලාශ්‍රයේ දරන වෙනත් සමාජිකයාට තීරක ඡන්දයක් තිබිය යුතුයි කියලා සභාපතිතුමනි තීරක ඡන්දේ ලැබෙන්න ඕන නේද අර ඔබ දන්නවා පොලිස්පති තීරණය කරන්න ආපු ඒ ව්‍යවස්ථාදායක සභාවේදී 4:4 වශයෙන් වෙන් වුණා නම් කතානායකතුමාට තීරක ඡන්දයක් තිබුණා නමුත් කතානායකතුමා ජනාධිපතිවරයාට ලියුම් ලියලා සභාවෙන් ගිහිල්ලා ඒ විදිහට ආදර්ශයක් දෙන්නේ ඒ නිසා ඔහුට විශ්වාසය අපිට පළ කරන්න පුළුවන් ද සභාපතිතුමනි ඒ නිසා සභාපතිතුමනි අපි දන්නවා ඔන්ලයින් සේෆ්ටි බිල් එකේදී ශේෂ්ඨාධිකරණය දුන නියෝග ඒ නියමයන් මගපෙන්වින් නොතක හරිමින් තුනෙන් දෙකේ බලයක් ගන්න ඕන වෙලාවකදී සරල බහුතරෙන් ඒක කරන්න බෑ සම්මත කරන්න නමුත් කතානායකවරයා අස්සන තැබුවේ වගකීමෙන්ද කියලා අපි අහනවා ගරු සභාපතිතුමනි සභාපතිතුමනි කතානායකතුමා විදිහට එතුමා කටයුතු කරද්දී මේ තියෙන යුක්තියයි නීතියයි දෙකම එක විදිහට අරගෙන තමයි ක්‍රියා කරන්න ඕනන්නේ ගරු සභාපතිතුමනි මේ රටේ ප්‍රශ්න තමයි අපි මේ පාර්ලිමේන්තුවේ ගොඩනගන්නේ ඒව පෞද්ගලිකව මන්ත්‍රීවරුන්ගේ ප්‍රශ්න නෙවෙයි සභාපතිතුමනි මේ පාර්ලිමේන්තුවේ කවුරු හරි හිතනවා නම් හැම මන්ත්‍රීවරයාටම සම අවස්ථාවක් දීලා දිනවා කියලා සම්පූර්ණ බොරුවක් අර ඉන්න ඉස්සරහා ඉන්න ඇමතිවරුන්ට මේ කාටත් ඉස්සරහා පෙළවල් වලට ප්‍රමුඛතාවය හම්බ වෙනවා විසක් මේක ඉන්න පස්සේ ඉන්න අපිට හම්බ වෙන්නේ නැහැ ගරු සභාපතිතුමනි පිටිපස්සේ ඉන්න මේ ඉන්න පසුපෙළ මන්ත්‍රීවරුන්ට එයාලා හිතානින්නේ අත උස්සන්න විතරයි අපි ඇවිල්ලා තියෙන කියලා මෙයාලා ආපු මහජන වරමින්මයි අපිත් පාර්ලිමේන්තුවට ඇවිල්ලා තියෙන්නේ හැබැයි මේ පාර්ලිමේන්තුවේ ආසන පළවලා තියෙන්නේ අසාධාරණ විදිහට ඒ වගේම තමයි අපිට දක්වන සැලකිල්ලත් ස්ථාවර නියෝගවලට අනුව අපි ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න අත උස්සලා කෑ ගහලා බෙරිහන් දුන්නත් මේ පසුබැලට නම් කතානායකතුමාගේ ඇස්වත් කනවත් හැරෙන්නේ නැහැ සභාපතිතුමනි ඒ නිසා මේ අසාධාරණي අපිට පාර්ලිමේන්තුවේ කෑ ගහලා කියන්න වෙනවා ගරු සභාපතිතුමනි සභාපතිතුමනි පහුගිය කාලේ කතානායකතුමා කටයුතු කරද්දී පසුපෙළටත් ඉදිරිපෙළටත් කාටත් සාධාරණේ වුණාද කළාද කියන එක පිළිබඳව ප්‍රශ්න අපි හැමෝටම තිබෙනවා. ඒ වගේම ගරු සභාපතිතුමනි පෞගිය වැඩබද්ද වේලාවේදී ඔබ දන්නවා වැඩබද්ද කියලා කියන්නේ අතිශය තීරණාත්මක බද්දක්. ඒ වැඩබද්ද විවාදයේ පටන් ගත්තේ 12/11 වෙනිදා. අවසානයේ මොකද වුනේ? ඒ පවත්වපු විවාදයේදී 12ට ඒ සභාවාරය අවසන් කරලා සභාව නතර කරා. වැඩබද්දදී මොන තරම් දේවල් මහජනතාව වෙනුවෙන් කතා කරන්න තිබ්බද? නමුත් අපිට ඒක කතා කරන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. ණය ප්‍රතිහෝගත කරන ප්‍රශ්නේදී 7:30ට අවසන් කරන්න තිබේ පාර්ලිමේන්තුව පැයකට කලින් අවසන් කරලා කතිකියෝ ගණනාවකට විපක්ෂයේ කතා කරන්න බැරි වුණා. රටේ ජනතාවගේ ණය ප්‍රතිහෝගත කරන්නේ කරන්න ජනතාවට අයිතියක් දුන්නේ නැහැ. හැබැයි ආණ්ඩුව කියනවා ආණ්ඩුවේ ණය ප්‍රතිහෝගත කරන්න අවස්ථාව දෙන්න කියලා. මේ වගේ අසාධාරණ අවස්ථාවල ජනයා වෙනුවෙන් කතා කරන්න අපිට අවස්ථාවක් දුන්නේ නැහැ ගරු සභාපතිතුමනි. සභාපතිතුමනි මේ අවස්ථාවේ තව දෙයක් කියන්න ඕන. මේ ජනතාව පෙළන පීඩන පිළිබඳව කතා කරද්දී බොහෝ දෙනා කියනවා ආණ්ඩුවේ රට විරුව පිළිබඳව මේ ගැන සඳහනක් කරන්න ඕන. අපේ රටෙන් විදේශගත වෙලා ඉන්න විදේශ ප්‍රේෂණ මත අපේ හෙට දවසේ තීන්දුවන රටක අපි ජීවත් වෙන්නේ. හැබැයි මේ රට විරුව කියන කණ්ඩායමට මේ විදිහට ආලවට්ටම් දැම්මට ඒ හැට රට ගියාට පස්සේ ඩොලර් ටික කොහොම හරි මෙහාට ඩැහැ ගන්නවා මිසක් ඒ දරුවෝ ඒ තරුණයෝ ඒ ගෘහණියෝ පිට රටවල ඉඳලා මොකක්ද කරන්න කියන එක පිළිබඳව ඔවුන්ට සේවයක් දෙන්න මන් දන්නේ උනන්දුවක් තියනවාද කියලා. ගරු සභාපතිතුමනි දකුණු කොරියාව කියන රටේ අද අපේ තරුණ දාස් ගානක් ජීවත් වෙනවා නැත්තම් රැකියාව කරනවා. ඒ තරුණයෝ එහෙ ඉඳලා අපාදුකක් විඳලා ලංකාවට ඩොලර් එවනවා. පහුගිය අවස්ථාවක මම දුවට පැහැදිලිව වගකීමෙන් කියනවා පහුගිය අවස්ථාවක මොකද උනේ? පහුගිය අවස්ථාවක අපේ උඩවැල ප්‍රදේශයේ මහනුවර දිස්ත්‍රික්කයේ මේ ප්‍රදේශයේ තරුණෙක් විදේශයක ඉඳලා ඔහු මරණයට පත් වුණා. ඒ මරණයට පත් වුණාට පස්සේ දකුණු කොරියාවේ තානාපති කාර්යාලයට අපේ කෙනෙක් ගිහිල්ලා ඒ තරුණයා ලංකාවට ගෙන්වා ගැනීමට අදාළ ලැටෝනි බලපත්‍රය ඉදිරිපත් කරලා ඒ දේහය මෙහෙට ගෙන්න වැඩ කටයුතු පටන් ගත්තා. ඔය දකුණු කොරියාවේ තානාපති කාර්යාලයේ තරුදු කියලා පුජ්‍යලෙක් මේ තරුණයන්ගෙන් ඉල්ලලා තිනවා 170,000ක මුදලක්.
මේ ලක්ෂ 70ක මුදල ඒ පහුගිය කාලේ ඔය වගේ මුදල් එකතු කරගත්ත තරුණිය ඔක්කොම එකතු කරගෙන මේ වගේ දැවැන්ත මුදලක් ඉල්ලලා තියෙනවා අවසානයේ විදේශ අමාත්‍යාංශයේ අධ්‍යක්ෂක ජෙනරාල් සිසිර සෙනවිරත්න මැතිතුමාට මම කතා කරා මේ පණිවිඩ ලැබුණාට පස්සේ සභාපතිතුමනි මේ මුදල ලක්ෂ 70ව කතා කරාට පස්සේ අපේ සිසිර මහත්තයා ලක්ෂ 30ට අඩු වුණා මම ඔබතුමාට කියන්නේ වගකීමෙන් ඒ දකුණු කොරියාවේ තරුණයෝ තරුණියෝ රට රටවල් වලට ওই විදිහට ගිහිල්ලා අපාදුකක් විඳලා මේ යම් කිසි වෙලාවක මරණයට පත් වුණොත් ඒ මලමිනියත් කන වෘක්‍ය බවට මෙයා පත් වෙලා තිබෙනවා ඒ නිසා මම විදේශ අමාත්‍යතුමාට ඒ වගේම තමයි විදේශ රැකියා අමාත්‍යතුමාට කරුණා කරලා ඔය ඉන්න විදේශ තානාපති කාර්යාලවල මුර්ගම් පරවගෙන ඉන්න මිනිස්සු පිළිබඳව මේ වගේ නිලධාරි කීප දෙනෙක් නිසා අපේ විදේශ සේවයේ හැල්ලුවට ලක් කරන් දෙන්න එපා මම කියනවා මේ දකුණු කොරියාවේ විදේශ අපේ තානාපති කාර්යාලයේ ඔය විදිහට ගසා කන නිලධාරීන් කවුරු හරි ඉන්නවනම් අපි නම් එක්ක කියනවා මම මේ සභාවට ඉදිරිපත් කරනවා ඒ අදාළ ලේඛන ප්‍රමාණයක් මේවෙන් පරීක්ෂණ ආරම්භ කරන්න විදේශ රටවල ඉන්න අපේ රටේ ශ්‍රමිකයෝ කාන්තාව ගෘහණියෝ තරුණයෝ මේ රටවල් වලට ගිහිල්ලා අද මොකද වෙලා තියෙන්නේ ඔබතුමා දන්නවා අද මියන්මාරේ මියාවඩිවල ළමයි 56කට වැඩි ප්‍රමාණයක් අපරාධ පරිගණක අපරාධ වලට යොමු කරලා ඒ දරුවෝ නොමරා මරනවා ඒ අය කරන්ඩල්නවා කියලා පැය ගාණක් තිස්සේ මේ ශරීරයට අපාදුකක් දෙනවා මේ තරුණයෝ පිටරටවල් වලට විසිටින් වීසා මත යනවා කියලා ආණ්ඩුවට කරාරින්න බෑ සභාපතිතුමනි ඒ අයට ඇයි මේ යන්න උනේ එහෙම යන්න උනේ සභාපතිතුමනි මෙරට ජීවත් වෙන්න හැකියාවක් නැහැ ඒ අයට සිහිනයක් තියෙනවා ජීවත් වෙන්න පිළිබඳව දෙමව්පියන් රැකීම දරුවන් රැකබලා ගැනීම පිළිබඳව නමුත් රටේ ආර්ථිකයක් නැති නිසා මේ තරුණයන්ට අර විදිහට යන්න වෙලා තියෙනවා ඒ නිසා විදේශ රටවල් වල අරාබිය වෙන්න පුළුවන් කොරියා වෙන්න පුළුවන් ඊශ්‍රායෙල් වෙන්න පුළුවන් මේ අපේ දරුවෝ මේ තරුණයෝ පිළිබඳව විදේශ අමාත්‍යාංශයේ මීට වඩා කටයුතු කරන්න ගිනිල්ලීම කරමින් ඔබතුමාට ස්තුතිය පළ කරනවා කාලය ලබා දුන්නාට